Check it, 1 2. යෝ අහගනින් මල්ලි. මේක කුණු හරුපක් සෙල්ලමක් නෙවෙයි මේක කලාවක්. යෝ මයික් අතට ගතම හිතපන් උඹේ වගකීම. කුණු හරුපෙන් බෑ මල්ලි කරන ලෝකෙදි නීම. වචන කියන්නේ අවි හරියට ඒක පාවිච්චි කරපන්. අසභ්‍ය දේව මරන්නේ නැතුව අලුත් දෙයක් මවපන්. පෑනෙන් අසිපතක් ගනින් හිතට වචන ටිකක් දාපන්. ගැම්ම තියෙන්නේ වචනේ නෙවෙයි අරුත ඇතුලේ. රැප් කියන්නේ කලාවක් ඒකේ තියෙන ඕන ගතියක්. අසභ්‍ය වචන නැතුවත් දෙන්න පුළුවන් ලොකු වැඩියක්. සමාජයට පණිවිඩයක් හිතට දැනෙන අරුතක් හදපන් මල්ලි සින්දුවක්. ලෝකෙම දකින අගයක්. ලස්සන සිංහල භාෂාවේ තියෙනවා ඕනෑ තරම් වචන. මොකටද කුණු හරුප පස්සේ දුවන්නේ නිකන් උඹ නමන ජීවිතේ ගැම්ම ගැන. රටේ තියෙන ඇත්ත ගැන ලියපන් පෑන අරන් හදවතට දැනෙන විදිහ ගැන. අසිද්ධ වෙන්න හිතාගෙන ජාතිය විකුණන්න එපා. මොහොතක ආතල් එකට තලව පාවා දෙන්න එපා. රැප් කියන්නේ ශක්තියක් අසාධාරණයට විරුද්ධව. වැඩක් කරපන් හැමෝටම අහන්න පුළුවන්. පවුලේ සැමට බය නැතුව දාන්න පුළුවන්. ඒකයි නියම රැප්. ඒකයි නියම රැප්. වැඩක් කරපන් හැමෝටම අහන්න පුළුවන්. පවුලේ සැමට බය නැතුව දාන්න පුළුවන්. ඒකයි නියම රැප්. ඒකයි නියම රැප්..